අද ඇවිල්ලා තියෙන්නේ උඩුගම්පලට. උඩුගම්පල ඉඳන් ඔයගොල්ලෝ දන්නවා නයිවල පාරේ යනකොට තියෙනවා දෙවලපොළ පැත්තට හැරෙන්න ගල්පොත්ත හන්දියෙන්. ඉතින් මේ පාර අයිනේ පර්චේස් 6ක ඉඩම තමයි මේ ඔයගොල්ලන්ට පේන්නේ. ඒ වගේම මීටර් 50ක් වගේ ඇතුළට වෙන්න අනිත් පැත්තෙන් පර්චේස් 72ක ඉඩමකුත් තියෙනවා. ඒකට යන්න මේ එක පාරක්. ඉතින් පාරවල් දෙකක් තියෙනවා අනිත් පැත්තෙනුත් තියෙනවා. ඒ වගේම අර පර්චේස් 6 කෑල්ලටත් අනිත් පැත්තෙනුත් තව පාරක් තියෙනවා. ඉතින් හැම මේ ඉඩම් දෙකටම පාරවල් දෙක ගානේ තියෙනවා. එතකොට පාරවල් හතරක් තියෙනවා ඔක්කොම. ඉතින් අයිති මහත්මයා ඉන්නේ ඉතාලියේ. ඉතින් ඉතාලි ඉඳන් මට කිව්ව ගමන් පණිවිඩය බලන්න මං ආවා. ඒ වගේම මේ අයිති මහත්මයාටම කඩවතත් පර්චේස් 14ක් තියෙනවා මතක් කරන්න ඕනේ. මොකද කෙනෙක්ට කඩවත ඉඩමක් එව්වා නම් ඒක ගන්නත් පුළුවන් මේ අයිති කෙනාගෙන්. ඒ වගේම මේ උඩුගම්පොළ ගල්පොත්ත හන්දි ඉඳන් මේ පාර පේන දුරින් මේ ගල් දෙවලපොළට පාර දෙවලපොළ පාරට යනකොට තියෙන්නේ මේ පාර අයිනෙම පර්චේස් 6යි. අනිත් පැත්තෙන් ඇතුළට පොඩ්ඩක් යනකොට තියෙනවා පර්චේස් 72ක්. ඉතින් ඒකේ පොල් ගස් තියෙනවා, නැදුම් ගස් තියෙනවා, මහොගනි ගස් තියෙනවා. ඉතින් ගෙයක් හදාගන්න ව්‍යාපාරික ස්ථානයකට සුපිරි තැනක තමයි මේ නිഷ്කලංක තැනක මේ ඉඩම් දෙකම තියෙන්නේ. ඒ වගේම අවුරුදු ගාන මාස ගානකට අවුරුදු ගානකට කලින් මේ පළාතේ තිබ්බ ලස්සන ගෙවල් කීපයක්ම ඔක්කොම විකිණිලා ඉවරයි. ඉතින් ඔන්න කාලෙකින් ඔන්න හිස් ඉඩම් දෙකක් තියෙනවා කාට හරි ගෙයක් හදාගන්න ඉදිකිරීමක් නිර්මාණයක් කරගන්න ඕන කෙනෙක්ට නියම තැනක්. ඉතින් මේ ඔයගොල්ලෝ දකින්නේ උඩුගම්පල හන්දිය පැත්ත. ඉතින් එක පැත්තකින් ගම්පහට යන්න පුළුවන්, ඉස්සරහින් සීදුවට යන්න පුළුවන්, කොටුගොඩට යන්න පුළුවන්, අනිත් පැත්තෙන් කෙලින්ම මිනුවන්ගොඩට යන්න පුළුවන්. ඒ වගේම එයාපෝට් එකටත් ටක් ගාලා යන්න පුළුවන්. ඉතින් ඒ වගේ වැදගත් පැත්තක තමයි මේ ඉඩම් කෑලි දෙකම තියෙන්නේ. ඉතින් කෙනෙක්ට මිලදී ගන්න පුළුවන්. බලන් ඉන්න සියලු දෙනාම සාදරයෙන් ආයුබෝවන් කියලා අපේ සුදු මලු YouTube නාලිකාවට පිළිගන්නවා. චැනල් එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඉතින් අයිතිකරු කියන්නේ මේ පර්චේස් එකක් ලක්ෂ දෙකහමාර ගානේ දෙනවා කියලා කියන්නේ ඔක්කොම ගත්තොත් ඒ කියන්නේ පර්චේස් 6යි පර්චේස් 72යි එකට ගත්තොත් පර්චේස් එකක් ලක්ෂ දෙකහමාර ගානේ ගන්න පුළුවන්. බිංදු දෙකයි තිස්නමයයි තුන්සිය විස්සයි හත්සිය දහතුනයි පනහයි අසූ අට අයිතිකරුගේ WhatsApp දුරකථන අංකය තියෙනවා. කල්පනා කර කර ඉන්න එපා, දැම්මම ඔයාගේ කරගන්න මේ ඉඩම් දෙක වටිනවා ඇත්තටම. මේ ඔයගොල්ලන්ට දකින්නේ ඒ ආරාමයක් ළඟින් තමයි යන්න තියෙන එක පාරක්. ඉතින් අනිත් පැත්තෙන් අනේ තව පාරක් තියෙනවා. ඉතින් පාරවල් දෙකක් තියෙනවා. අනිත් ඉඩමටත් එහෙමයි. සුපිරි ඉඩම් කෑලි දෙකක් කියන්න පුළුවන් ඇත්තටම කාලෙකින් දැකපු. ප්‍රාර්ථනා කරනවා වාසනාවන්තෙක්ට මේ ඉඩම් දෙකම හම් වෙන්න කියලා. ඉතින් අයිතිකරු ඉතාලියේ ඉන්න හින්දා ඉතාලියේම ඉන්න කවුරු හරි ඉන්නවා නම් ලේසි ගනුදෙනු කරගන්න. ලංකාවේ වුණත් ඒක අවුලක් නෑ, ලේසි අයිතිකරුට කතා කරන්න. ඒ වගේම දැන් මේ වීඩියෝ දකිද්දි ඔයාට කල්පනා වෙනවා නැති අනේ මගේ ගේත් ඉඩමත් විකුණ ගන්න තිබ්බනම් වාහනේත් විකුණ ගන්න තිබ්බනම් කියලා හිත හිත ඉන්න එපා. දැන්ම මට කතා කරන්න ඔයාගේ ගේත් ඉඩමත් වාහනේත් ඉක්මනින් විකුණ ගන්න. බිංදුවයි හැත්තෑහයයි පනස්හතයි විසිහයයි පන්සිය තිස්පහ තමයි මගේ WhatsApp දුරකථන අංකය. දැන්ම මට කතා කරන්න ඔයාගේ ගේත් ඉඩමත් වාහනේත් ඉක්මනින් විකුණ ගන්න. එහෙනම් උඩුගම්පල පැත්තෙන් ගෙයක් හදාගන්න ඉඩමක් හෙව්වනම් මෙන්න ගල්පොත්ත හන්දි ඉඳන්, ඒ කියන්නේ උඩුගම්පල නයිවල පාර එනකොට දෙවලපොළ පැත්තට හැරෙනකොටම මේ ඉඩම් කෑලි දෙක තියෙන්නේ. ඉතින් තව කෙනෙක්ව දැනුවත් කරන්න, ෂෙයා කරන්න, කාට හරි ලොකු උදව්වක් වෙයි. එහෙනම් ඊළඟ ලස්සන වීඩියෝ ටිකත් බලන්න චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරගෙනම මා එක්කම රැඳිලා ඉන්න කියලා හැමෝටම ආදරෙන් ආරාධනා කරනවා. එහෙනම් ගිහලා එන්නම්. ඔයාලා හැමෝටම ජය වේවා. සතුට විනෝදය සපිරි තායිලන්ත බැංකොක් නුවර චාරිකාව. රනින් දිදුලන වෙහෙර විහාර වැඳගෙන සුන්දර පතායා වෙරළ තීරයේ කොරල් දූපතේ අසිරිය විඳගන්න. නැවක රාත්‍රී භෝජන සංග්‍රහය එක්ක සෆාරි වර්ල්ඩ්, ඩ්‍රීම් වර්ල්ඩ්, ඓතිහාසික ධම්මකාය ඇතුළු තවත් බොහෝ තැන් දැක ගන්න. තරු පන්තියේ හෝටල්වල නවාතැන් බැංකොක් නුවර පතුනම් ප්‍රදේශයම නිසා ඇතිතරම් සාප්පු සවාරි යන්න. ඔබගේ දෙමාපියන්ව ආදරණීයන්ව පුදුම කරවන්න. දැන්ම ඔබගේ ආසනය වෙන් කරවා ගන්න. Sri Sadaham Lanka travels and tours.